සුබ දවසක් ඔයාලට. ඔයා ගොඩක් දුරට දන්නේ නැති දැනගත්තොත් පහසුවෙන් ඔයාගේ PC එක එක්ස්පර්ට් කෙනෙක් වගේ හසුරවන්න පුළුවන් ට්‍රික්ස් 10ක් විනාඩි 4න් ඉක්මනට අපි කතා කරමු. හරි අපි පළවෙනි ට්‍රික් එකට යමු. Windows key එකත් එක්ක control එක shift එක B එක press කරන්න. ඔයාලගේ display එක මේ විදිහට තප්පරයකට පමණ off වෙලා on වෙයි. මේ මගින් ඔයාගේ desktop හරි එහෙම නැත්නම් laptop හරි ගණකේ graphic drivers reset කරගන්න පුළුවන්. ඉතින් ඔයාටින් නොදැනුවත් හරි graphic drivers වෙනස් වෙලා තියෙනවා නම් මේ shortcut key press කරලා ඔයාට graphic drivers reset කරගන්න පුළුවන්. හරි ඊළඟ tips එක තමයි ඔයාලගේ PC එකේ Google Chrome software එක on කරගන්න. Control T ඔබලා new tab එකක් open කරගන්න. ඔයාලා කාගේ හරි PC එකක Google Chrome software එක download කරලා නැත්නම් වීඩියෝ එක පහළ තියෙන description එකේ තියෙන link එකෙන් ගිහින් download කරගන්න. හරි ඔයාලා open කරගත්ත tab එකේ යට තියෙන customize Chrome කියන එක ඔබන්න. ඊට පස්සේ change theme යන්න. මෙතන ප්‍රධානම තියෙන themes active කරාම ඒකට අදාළ images daily refresh වෙන්න ගන්නවා. හරි එතනින් back වෙලා Chrome web store කියන එකට ගියාම ගොඩක් themes එතන බලා ගන්න පුළුවන්. අපි එකක් active කරලා බලමු. මෙතන තියෙන Lamborghini Drift කියන theme එක select කරලා add to Chrome දෙනවා. මේ තියෙන්නේ customize Lamborghini theme එක. ඊට අමතරව මෙතන තියෙන upload and image icon එක බලලා ඔයා කැමති ෆොටෝ එකක් gif එකක් Chrome එකට add කරගන්න පුළුවන්. හරි මම ඔයාලට පෙන්නන්න නිසා මම මේ විදිහට download කරගත්ත gif එක Chrome theme එකට add කරගන්නවා. ඔයාලටත් මේ වගේ gifs ඕනේ නම් ලේසියෙන් download කරගන්න මම description එකේ link එකක් දාලා තියන්නම්. ඉතින් ඔයාලටත් මේකම භාවිතා කරලා Chrome එක ඔයාගේ විදිහට customize කරගන්න පුළුවන්. හරි ඊළඟ tips එක තමයි ඔයාගේ PC එකේ Godmod Folder එකක් හදාගන්න විදිය. හරි ඔයාගේ desktop එකේ මේ විදිහට right click කරලා new ගිහින් folder කියන එක click කරන්න. ඊට පස්සේ Godmod කියලා type කරලා dot එකක් තියලා මම description එකේ Godmod කියලා දාලා තියෙන key එක එතනට paste කරලා save කරගන්න. මේ folder එකකින් ඔයාලට administrative tools, autoplay, backup and restore, color management, credential manager වගේ මේ display වෙන ඔක්කොම tools ඔයාලට පහසුවෙන් access කරන්න පුළුවන්. හරි අපි ඊළඟට ගොඩක් අය නොදන්න පොඩි tricks ටිකක් ඉක්මනට කතා කරමු. ඔයාගේ computer එකේ Google Chrome එකට යන්න. Windows key එකත් එක්ක dot key එක ඔබන්න. ඔයාට Google search bar එකේ emojis, gifs type කරන්න පුළුවන්. ඊළඟ එක නමක් නැතුව folder එකක් save කරගමු. හරි desktop එකේ right click කරන්න. new යන්න folder කියන එක ඔබන්න. හරි ඔයා දැන් හිතයි එතන auto වෙන name එක erase කරලා save කරා නම් හරි කියලා. ඔයා try කරලා බලන්න. එහෙම කරාට name එක නැතුව folder එක save වෙන්නේ නැහැ. trick එක තමයි all key එකත් එක්ක 255 press කරන්න. ඔයාට මේ විදිහට නම නැතුව folder එකක් save කරගන්න පුළුවන්. Windows key එකත් එක්ක D press කරලා ඔයාට quickly desktop view එකට එන්න පුළුවන්. ඔයාගේ Windows desktop හරි laptop හරි පරගණකේ ඔයා කැමති software එකක් on කරගන්න. Windows key එකත් එක්ක arrow up arrow down button press කරලා ඔයාට මේ විදිහට ඔයාගේ software එක maximize minimize කරගන්න පුළුවන්. Windows key එකත් එක්ක E press කරලා ඔයාට මේ විදිහට computer එකේ home එකට එන්න පුළුවන්. Windows key එකත් එක්ක V press කරන්න turn on clipboard කියන එක click කරගන්න. PC එකේ ඔයා එකවර text දෙකක් copy කරොත් අන්තිමට copy කරපු text එක විතරයි නැවත ඔයාට paste කරගන්න පුළුවන්. මේ feature එක on කරාට පස්සේ ඔයාට Windows +V ඔබලා ඔයා copy කරගත්ත text ඕන ප්‍රමාණයක් එතනින් තෝරලා ඔයාට paste කරගන්න පුළුවන්. ඔයාගේ PC එකේ ඔයාට අනවශ්‍ය software එක නිවැරදිව uninstall කරගමු. ඔයාගේ PC එකේ search bar එකේ control panel කියලා search කරන්න. ඊට පස්සේ view by කියන එකෙන් category කියන එකද select කරලා තියෙන්නේ කියලා බලන්න. එහෙම නැත්නම් ඒක select කරගන්න. ඊට පස්සේ programs කියන එක click කරන්න. මෙතනින් programs and features කියන එක තෝරන්න. දැන් ඔයාට uninstall කරන්න අවශ්‍ය software එක මෙතනින් තෝරලා uninstall කරගන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා නොදන්න දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. තවත් tips and trick වීඩියෝ එකකින් ඉක්මනින්ම හමුවෙමු. ඔයාට සුබ දවසක්.